කිරි සිහිනයට ආදරේ. අයිබෝවන් කිරිසිහිනයට ආදරේ YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ මේ වසංගත කාලයේදී ඕගලන්ට ගොඩක් වැදගත් වෙන දෙයක් ගැන. මේ වසංගත තත්ත්වේ නිසා ගර්භණී සහ ගර්භණී වෙන්න බලන් ඉන්න අය හරිම බයයි. Tamanට සෙම හැදෙයිද, කැස්සක් හෙම්බිරිස්සාවක් හැදෙයිද, උගුර කසන්න පටන් ගනීද කියලා. ඉතින් ඇත්තටම මේවා කොරෝනා වල මූලික රෝග ලක්ෂණ නිසා ගොඩක් අය මේ ගැන සැලකිලිමත් වෙනවා. අද අපේ රටේ පවතින මේ වසංගත තත්ත්වයක් එක්ක මේ වගේ මූලික ලක්ෂණ තියෙනවා නම් ගොඩක් හොඳයි ඕගොල්ලෝ PCR පරීක්ෂණයක් කරගන්න එක. මොකද ඇත්තම අවස්ථාවන් වලදී ඇන්ටිජන් පරීක්ෂණයේදී කියන්නේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකේදී නෙගටිව් වෙන අය PCR කළාම පොසිටිව් වෙන අවස්ථා දකින්නට ලැබෙනවා. ඉතින් ඒ නිසා ඔබට මේ වගේ ලක්ෂණ තියෙනවා නම් ඒක 100%ක්ම සැකහැර දැනගන්න ඔබට පුළුවන් වෙන්නේ PCR පරීක්ෂණයක් හරහා පමණයි. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ නිවසේ ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ රෝග ලක්ෂණ හැදෙනකොට ඔයගොල්ලන්ට අපහසුතාවයක් තියෙනවා නම් ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ කියන එක ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් වැඩි අවධානයක් යොමු කරන්නේ. ගොඩක් අය මේ කාලයේදී කොත්තමාලි සහ ඒ ආශ්‍රිත පානයන් ආයුර්වේදීය පානයන් ලබා ගන්නවා. ඇත්තටම ගර්භණී සහ ගර්භණී වෙන්න බලන් ඉන්න කෙනෙක් නම් කොත්තමාලි වැඩිපුර ගැනීම තරම් සුදුසු නැහැ. මොකද අපි දිනපතා අපේ ආහාර පාන වලිනුත් යම්කිසි ප්‍රමාණයක් අපි කොත්තමාලි ලබා ගන්නවා. එතකොට කුළුබඩු විදිහට අපේ වේල් තුනටම ගොඩක් වෙලාවට සූදුරු කොත්තමාලි වගේ දේවල් එකතු වෙනවා. නමුත් ගර්භණී කෙනෙක් හෝ ගර්භණී වෙන්න අපේක්ෂිත මේ මාසයේ ගර්භණී වෙන්න අපේක්ෂිත කෙනෙක් වැඩි ප්‍රමාණයක් කොත්තමල්ලි සූදුරු ලබා ගැනීම ඒක ඒගොල්ලන්ගේ ගර්භාෂයට හොඳ නැති තත්ත්වයක් උදා කරන්න පුළුවන්. මොකද සාමාන්‍ය කෙනෙක්ගේ හෝමෝන වල ක්‍රියාකාරීත්වයට වඩා ගර්භණී කෙනෙක්ගේ ක්‍රියාකාරීත්වය ගොඩක් වෙනස් වෙනවා. එතකොට සාමාන්‍ය කෙනෙක්ට කොත්තමල්ලි යහපත් ලෙස ක්‍රියා කරද්දී ගර්භණී කෙනෙක්ට ඒක මිස්කැරේජ් අවදානමක් දක්වා වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා පමණට වඩා කොත්තමල්ලි ලබා ගැනීම ගර්භණී කාලයේදී තරම් සුදුසු නැහැ. දැනටත් ඕගොල්ලෝ කොත්තමල්ලි බීපු කෙනෙක් නම් දිනපතාම සමහර අය උදේ හවස රෑ මේ විදිහට වේල් කීපයක්ම කොත්තමල්ලි බොනවා. ඉතින් දැන් මේක නවත්තන්න. නමුත් දැන් ඕගොල්ලෝ බය වෙන්න එපා. අනේ මම කොත්තමල්ලි බිව්වා බබාට කරදරයක් වෙලාද එහෙම කියලා. ඒක හැමෝටම සිද්ධ වෙන්නේ නැහැ. නමුත් අවදානමෙන් මිදෙන්නයි මම ඕගොල්ලන්ව දැනුවත් කරන්නේ. ඕගොල්ලන්ගේ ස්කෑන් පරීක්ෂණ වලදී වෛද්‍යවරුන් ඕගොල්ලන්ගේ බබා හොඳින් නිරෝගීව වැඩෙනවා කියලා කිව්වනම් ඕගොල්ලෝ මේ ගැන අනිසි බියක් ඇති කරගන්න ඕනේ නැහැ. මොකද එක එක්කෙනාගේ ශරීරවල එක එක බෙහෙත් වලට ප්‍රතික්‍රියා කරන ආකාරය වෙනස් වෙන්න පුළුවන්. ඇඟට හොඳට ඒක ධාරණය වෙලා ඒක ගාණක් නැති කෙනෙක්ට බබාට වුණත් කිසිම කරදරයක් දෙවි පිහිටෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අනිසි බියක් ඇති කරගන්න එපා. හුදෙක් දැනුවත් වෙන්න පමණක් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ විදිහට කොත්තමල්ලි වැඩිපුර ලබා ගැනීම ආයුර්වේදයේ තුල ගර්භණී කාන්තාවකට හෝ ගර්භණී වෙන්න ඉන්න කාන්තාවකට එපා කියලා කියනවා. විශේෂයෙන්ම ඔසප් චක්‍රය අසමතුලිත කෙනෙක්ට ලබා දෙන ප්‍රධාන බෙහෙත් වලින් එකක් තමයි කොත්තමල්ලි කියලා කියන්නේ. මොකද ගර්භාෂය නිසි ලෙස ක්‍රියාත්මක කරන්න, ගර්භාෂය පිරිසිදු වෙන්න, ඕගොල්ලන්ගේ ඔසප් නැවත ඇති කරන්න ගොඩක් දුරට ගොඩක් බෙහෙත් වලට කොත්තමල්ලි යොදා ගන්නවා. ඉතින් ඒ විදිහට ඔසප් ඇති කරන්න යොදා ගන්න කොත්තමල්ලි ගර්භණී කෙනෙක් බිව්වොත් ඇති වෙන්න පුළුවන් තත්ත්වය ගැන ඕගොල්ලන්ට පැහැදිලිකමක් ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ නිසායි අවදානමෙන් මිදෙන්නයි මේ කොත්තමල්ලි අනවශ්‍ය ලෙස ගැනීම නවත්වන්න ඕනේ. මොකද ඉඳලා හිටලා ගැනීමයි දිනපතා ගැනීමයි අතර ලොකු වෙනසක් තියෙනවා. මොකද අපි ආහාර වලිනුත් යම්කිසි ප්‍රමාණයක් මේ වන විට දිනපතාම කොත්තමල්ලි සූදුරු වගේ දේවල් ලබා ගන්න නිසා. දැන් අපි බලමු මේ කොත්තමල්ලි දැන් මේ වගේ අහිතකර තත්වයක් ටිකක් පෙන්눔 කරන නිසා ඒ වගේ කෙනෙක්ට මේ වගේ වසංගත තත්වයකදී අපේ උගුර ආසාදනයේ වගේ වෙලා තියෙනකොට ඒ වගේම පොඩි කැස්සක් වගේ තියෙනකොට ගෙදරදී කරන්න පුළුවන් යම් යම් ප්‍රතිකාර මොනවාද කියලා. විශේෂයෙන් මම කලින් කිව්වා වගේ PCR එකක් කරගන්න ඕනේ. ඒ වගේම නිසි වෛද්‍ය උපදෙස් ලබා ගන්න ඕනේ. ඒ වගේම සහනයක් උදෙසා ඒ බෙහෙත් කරන අතරතුර මෙන්න මේ වගේ යම් යම් අත් බෙහෙත් ක්‍රියාකාරකම් ටිකක් ඕගලන්ට කරන්න පුළුවන්. ඒකෙන් ඕගලන්ට තව දුරටත් සහනයක් ලැබේවි. ඒකෙන් ප්‍රධානම දේ තමයි උණු වතුර භාවිතා කිරීම. ඒ කියන්නේ ඕගලන්ට මේ වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් ඕගොල්ලෝ ඇල් වතුරෙන් ඈත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ඕගොල්ලෝ 12න් පස්සේ නාන්න එපා. ඇල් වතුරෙන් ඇඟ හොදන්න එපා. ඕගොල්ලෝ නානවා නම් උදේ 10ට 11ට විතර හොඳින් අවුව පායලා තියෙන වෙලාවක නාගන්න. ඒ වගේම හවසට වගේ ඇඟ සේදීම් කටයුතු කරනවා නම් උණු වතුර පාවිච්චි කරන්න. ඒ වගේම දවස පුරාම මද රස්නි උණු වතුර බොන්න. මද රස්නි උණු වතුර බොනකොට ගොඩක් අය වතුර බොන ප්‍රමාණය අඩු කරනවා. නමුත් ගර්භණී කාලයේදී හෝ ගර්භණී වෙන්න බලන් ඉන්නකොට මේක සුදුසු දෙයක් නෙවෙයි. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මද රස්නි වතුර
එහෙම නැත්නම් උණු කර නිවාගත් වතුර ලීටර් 2ක් 3ක් අතර ප්‍රමාණයක් ගන්න අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. ගර්භණී අය බය වෙනවා මද රස්නේ උණු වතුර හො ගැනීම බබාගේ කොණ්ඩේ යන්න හේතුවක් වෙන්න පුළුවන්ද? ඒක බබාට කරදරයක් වෙන්න පුළුවන්ද කියලා. ඒක මිත්‍යා මතයක්. බබාට ඒකෙන් කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. එහෙනම් ඔයගොල්ලෝ බොන තේ එකක්, සුප් එකක් වගේ දෙයක් පවා කෑමොනුවෙන් ගත්තත් ඒක බබාට හානි කර වෙන්න ඕනේ. ඉතින් එහෙම කරන්නේ නැහැනේ. ඒ නිසා මේ ගැන අනිසි බයක් ඇති කරගන්න එපා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හොඳ සෞඛ්‍ය තත්වයෙන් ඉන්න. උණු කර නිවාගත්ත වතුර හරි එහෙම නැත්නම් මද රස්නේ වතුර හරි බොන්න. ඒක එතකොට ඔයගොල්ලන්ගේ සෙම් ගති පහ වෙයන්න ලොකු රුකුලක් වෙන්න පුළුවන්. මොකද අපිට සෙම් ප්‍රතිශ්‍රාව කැස්ස වගේ යම්කිසි වෛරසයක් ආසාදනය වුණාම ඒක අපේ ඇඟෙන් පිට වෙන්න ඕනේ. අපි උණ හැදුන වෙලාවටත් කියන්නේ වැඩිපුර දියර ಜಾති ගන්න කියලා. ඉතින් ඒ නිසා මේ වගේ කාලයකදීත් ඔයගොල්ලන්ගේ ඇඟ හොඳට හයිඩ්‍රේට්ව තියාගන්න එක, වැඩිපුර වතුර ಜಾති බොන එක, ඒකත් මද රස්නේ ඇතිව දේවල් බොන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ මද රස්නේ උණු වතුර, සුප්, බාර්ලි, ඒ වගේම බෙලිමල් මේ වගේ ඖෂධීය පාන වෙන්න පුළුවන්, නිකන් සාමාන්‍ය වතුර වෙන්න පුළුවන්. තරමක රස්නේ යුතුව ගන්න මතක තියාගන්න. ඊළඟට අපි බලමු තවත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් උගුරට ඉක්මනින්ම සහනයක් ලබා දෙන දෙයක් තමයි ලෙමන් වෝටර් කියලා කියන්නේ. මේක ඔයගොල්ලන්ට ලයිම් වෝටර් විදියට හදා ගන්නත් පුළුවන්, ලෙමන් වෝටර් විදියට හදා ගන්නත් පුළුවන්. මේකෙදි ඔයගොල්ලෝ ලෙමන් පෙත්තක් හෝ දෙහි පෙත්තක් කපලා ඒකට උණු වතුර දාලා ටිකක් වෙලා පියනකින් වහලා තැම්බෙන්න තියන්න. ඊට පස්සේ ඒක බොන්න පුළුවන් මද රස්නේ ගානට ආවම උණුවෙන් බොන්න ඕනේ. එතකොට තමයි ඔයගොල්ලන්ගේ උගුරට හොඳ සහනයක් ලැබෙන්නේ. මේකෙදි දෙහි පෙත්ත හෝ ලෙමන් පෙත්ත මිරිකලා යුෂ ගැනීමක් කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට රවුමක් කපලා ඒකට උණු වතුර දාලා තියලා ඒක නිවෙනකම් යම්කිසි වෙලාවක් තියලා තමයි ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ. මේක ගොඩක් හොඳයි ඔයගොල්ලන්ට රැයකට වගේ එන වියලි කැස්සක් වගේ තියෙනවා නම් වෙලාවකට මේක ගොඩාක් හොඳයි ඔයගොල්ලන්ගේ උගුරට හොඳ සහනයක් ගෙනෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ ගර්භණී නැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට තවදුරටත් ලෙමන් පාවිච්චි කරන්න පුළුවන් තවත් අත් බෙහෙතක් තමයි ලෙමන් වලින් මේස හැන්දක් යුෂ, ඒ වගේම මීපැණි තේ හැඳි භාගයක්, ඒ වගේම ඉඟුරු යුෂ මේස හැන්දක් එකතු කරලා මේක නිකන් සාමාන්‍ය විදිහට බොන්න පුළුවන්. හැබැයි ඒ ඔයගොල්ලෝ ගර්භණී නැත්තම් විතරයි. මොකද ගර්භණී අයට වැඩිපුර ලෙමන් ගැනීම සුදුසු නැහැ. ඒගොල්ලන්ගේ හිමොග්ලොබින් මට්ටමට ඒක බලපාන්න පුළුවන්. ඒ වගේම දරුවෙක් ලැබෙන ඉන්නකොට අනවශ්‍ය ලෙස මීපැණි නිතර භාවිතා කිරීමත් සුදුසු දෙයක් නොවන නිසා. ඒ වගේම අනිත් වැදගත් කාරණය තමයි දෙහි ලුණු ගම්බිරිස් කුඩු දාලා ඔයගොල්ලන්ගේ සම්බෝල, ඒ වගේම ඔයගොල්ලන්ගේ සලාද, ඔයගොල්ලන්ගේ යම්කිසි පළතුරක් හදා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ගේ හොඳට උගුර කැපිලා යනවා, ඔයගොල්ලන්ගේ සෙම කැපිලා යනවා වගේ ගතියක් එනවා. මේ විදිහට ගම්බිරිස් වලින් ඔයගොල්ලන්ගේ සෙම අඩු කිරීමේ ගුණය තියෙනවා. ඉතින් ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණ වලින් මේවා අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් දිනපතාම යම්කිසි විටමින් C බහුල පළතුරක් හෝ විටමින් C සහිත එළවලුවක්, සම්බෝලයක්, පලා මැල්ලුමක් වගේ දේවල් ආහාරයට ගන්න. ඒ වගේම දිනපතාම ස්ටීම් කිරීම උනත් හොඳයි මේ වගේ තත්වයක් තියෙන කෙනෙක්ට. නමුත් ස්ටීම් කිරීමේදී ඔබ ගර්භණී නම් ඔබ ඒක තියන්නේ කොහොමද? ඒ වගේම ඔයගොල්ලෝ පාවිච්චි කරන රෙද්ද මොන වගේද? ඔය වගේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද බඩ පිච්චෙන්නේ නැති වෙන්න. ඒ වගේම උණු වතුර එක ඇඟට හැලෙන්නේ නැති වෙන විදිහට ස්ථාවර තැනක ඉඳලා තමයි ඔයගොල්ලෝ ස්ටීම් කිරීම කරන්න ඕනේ. කලබලෙන් කරන්න එපා. මොකද අන්තිමට අපි එක ලෙඩකින් බේරෙන්න ගිහිල්ලා ඇඟ පුච්චගෙන තමයි නවතින්නේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ ස්ටීම් කරද්දී බබාලා ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ උනත් කලබලෙන් කරන්න එපා. හොඳට ආරක්ෂිතව ඒ දේ කිරීමට වග බලා ගන්න ඕනේ. ඒ වගේම ඔයගලන්ට පුළුවන් දවසට 3 පාරක් ලුණු මිශ්‍ර වතුරෙන් ඔයගලන්ගේ උගුරකට සෝදන්න පුළුවන්. ඒක ගොඩක් ඔයගලන්ගේ උගුර ආශ්‍රිතව යම් ආසාදන ඇති නොවෙන්න හේතුවක් වෙනවා. ඒ වගේම ඔයගලන්ගේ මුඛ සෞඛ්‍යය ඔයගොල්ලෝ පිරිසිදුව තියාගන්න ඕනේ. දවසට දෙවරක් දත් මැදලා, ඒ වගේම දිව මැදලා, ඒ වගේම උගුර හොඳින් පිරිසිදු කරගන්න ඕනේ ලුණු වතුරෙන්. ඒක ඔයගලන්ගේ මුඛ ආශ්‍රිත ආසාදන වගේම උගුර ආශ්‍රිත ආසාදන වලින් වැළකීමට ලොකු රුකුලක් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ හෝම් රෙමඩීස් ඕගලන්ට කරන්න පුළුවන් මේ තත්ත්වයෙන් වළක ගන්න. ඕගලන්ට තියෙන අපහසුතාව මගහැරව ගන්න. නමුත් හැම විටම ඕගොල්ලෝ නිසි වෛද්‍ය උපදෙස් මත පදනම්ව තමයි කටයුතු කරන්න ඕනේ. වෛද්‍ය උපදෙස් ලබා ගැනීමට නොහැකි අවස්ථාවක් තියෙනවා නම් ඕගොල්ලෝ වහාම රෝහල්ගත වෙන්න ඕනේ. මොකද ඕගොල්ලන් අපහසුතාවයෙන් ඉන්නකොට ඕගොල්ලෝ ගර්භණී නම් ඒක ඕගොල්ලන්ගේ බබාටත් යම්කිසි ආකාරයකින් බලපාන්න පුළුවන් නිසා හැමතිස්සෙම බබාගේ ඔයාගේ සේෆ්ටි එක ගැන හිතලා තමයි ඕගොල්ලෝ මේ කාලේදී වැඩ කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මම මේ කියපු රෙමඩීස් ටික ඔයගලන්ට වැදගත් වේවි කියලා. ඔයගලන් උත්සාහ කරලා බලන්න. නමුත් මේ රෙමඩීස් කර ඔයගලන්ට අමාරු තත්වයක් තියෙනකම් ගෙදරට වෙලා ඉන්න එපා. ඔයගල හැකිතරම් උත්සාහ කරන්න නිසි වෛද්‍ය උපදෙස් ලබා ගැනීමට. ඉතින් අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු ඉක්මනින්ම මේ කොවිඩ් වසංගතය ඉවර වෙන්න කියලා. අපි හැමෝටම සාමයෙන් සැනසීමෙන් ඉන්න ලැබෙන්න කියලා. ඒ වගේම ගර්භණී මව්වරු පුංචි දරුවන් විශේෂයෙන්ම ආරක්ෂා වෙන්න කියලාත් අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු. අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි.